ආයිබෝවන් ආදරණීය දුවේ පුතේ අපි නැවතත් 13 වන ශ්‍රේණිය තොරතුරු හා සංවේදන තාක්ෂණ විෂය පාඩම් සාකච්ඡා කරමු. ඊට පෙර අපි 10 වන නිපුණතාවයේ අපි සාකච්ඡා කරා PHP විෂය එකකේ එනම් 10.6 නිපුණතා මට්ටම සාකච්ඡා කරනු ලැබුවා. අපි නැවතත් බැලුවොත් මේ PHP සහ MySQL භාවිත කොට ගතික වෙබ් පිටු dynamic web pages නිර්මාණය කරයි. අපි මේට ඉස්සෙල්ලා පාඩමේ අපි PHP 10.7 මේ නිපුණතා මට්ටම සාකච්ඡා කරා තරම දුරට. නමුත් මේ ගතික වෙබ් පිටු අපි තාමත් නිර්මාණය කරේ නැහැ. අපි තාමත් ගතික වෙබ් පිටුවක තියෙන ලක්ෂණයක් දුටුවේ නැහැ. ගතික වෙබ් පිටුවක් කියන්නේ මෙම වෙබ් අඩවියක සඳහන් වෙන්නේ වෙබ් පිටුවල සර්වර් එක මගින් සර්වර් සයිඩ් එක ක්‍රියාත්මක වීමක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් වෙබ් පිටුවක අපි මුලින් නිර්මාණය කරපු පිටු එකින් එක අපේ වෙබ් අඩවියක තිස් වෙනවා. නමුත් මෙම ගතික වෙබ් පිටුවක් ගත්තොත් යූසර්ට පුළුවන් වෙනවා මෙම සර්වර් එකට සම්බන්ධ වෙන්න. සර්වර් එකට යම්කිසි තොරතුරක් ඇතුළත් කරන්න, ඒකම සර්වර් එකේ තොරතුරක් ආපහු ලබා ගන්න යන ආදී දේවල් අපිට කරන්න පුළුවන්. මේව භාවිත කරන්නාට මේ පිටු යම්කිසි වෙනස් ආකාරයෙන් ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඒ තියෙන ආකාරයේම දිස්වීමක් නොවේ සිදුවන්නේ. එවැනි වැඩසටහන් අපි ඉදිරියේදී ක්‍රියාත්මක කරනවා. ඔබට කියා දෙනවා ඒ කරන ආකාරය. අපි බලමු එකින් එක මෙම මූලික කොටස් සාකච්ඡා කර පසුව අපි එවැනි ඒකකයන් වලට පැමිණෙමු. අපි බලමු මේ තියෙන්නේ අපි මීට ඉස්සෙල්ලා දත්ත වර්ග ගැන සාකච්ඡා කරා. දත්ත වර්ග දෙකක් අපි මීට ඉස්සෙල්ලා වැඩසටහනේ සාකච්ඡා කරා. වැඩසටහන් ආදේශ කරා ක්‍රියාත්මක කළ බැලුවා. මේ තියෙන්නේ තවත් වර්ගයක්, දත්ත වර්ගයකට හදපු උදාහරණයක්. අපි මෙයත් ක්‍රියාත්මක කරලා බලමු. මෙම වැඩසටහන ක්‍රියාත්මක කරන විට මේ වගේ ප්‍රතිඵලයක් ලැබෙනවා. මෙහි තියෙන්නේ $x සමානයි 23.765. මේ තියෙන්නේ ෆ්ලෝට් යන වර්ගයේ සංඛ්‍යාව. ඒ කියන්නේ දශම ස්ථානයක් සඳහන් වෙනවා. දශම ස්ථානයක ඔබ ඉගෙනගෙන තියෙනවා 12 වෙනි පන්තියේදී. මේ දශම ස්ථානය යොදා ගන්නකොට අපිට ෆ්ලෝට් වර්ගයේ විචල්යක් තමයි අපිට යොදා ගන්න වෙන්නේ. ඒකම මේ තියෙන $y වලත් තියෙන්නේ යම්කිසි දශම ස්ථානාංකයක් 3.52. හැබැයි එය ගුණ වෙනවා 10 බලය 4න්. එවිට 35200ක් වෙනවා. ඔබට පැහැදිලි ප්‍රතිඵල ලෙස ලැබෙන්නේ ෆ්ලෝට් සමග 35200ක්. මේ දීපු ආකාරය අනුව එය ෆ්ලෝට් වර්ගයේ විචල්යක් වෙනවා. මේ අපිට ලබාගෙන තියෙන්නේ මේ වා ඩම්ප් යන්නෙන්. වා ඩම්ප් යන්නෙන් මොකක්ද ලැබෙන්නේ? x වල $x වල තියෙන අගය සහ එය විචල්යේ වර්ගය අපිට පෙන්වුම් කරනවා. ඊළඟට echo br මේ අමතක වීමක් වෙලා තියෙනවා. br slash දෙන්න ඕනේ. br slash එක ඊළඟ පිටුවට යනවා, ඊළඟ පේරියට යනවා. ඒ වගේම $y වා ඩම්ප් යටතේ අපි පෙන්වුම් කරාම තමයි අර 35200 කියන උත්තරය ලැබුණේ. නැවතත් echo br slash යන්නෙන් ඊළඟ පේරියට යනවා. ඒකම $a සමානයි true කියලා අපි අලුත් වේරියබල් එකක් දාගෙන තියෙනවා. ඒකම $b සමානයි false යන්නත් යොදාගෙන තියෙනවා. එතකොට මේ වේරියබල් දෙක, මේ විචල්යන් දෙක බූලියන් වර්ගයේ වේරියබල් දෙකක්. මෙහි යගයන් අපි බැලුවොත් එහෙම වා ඩම්ප් යටතේ ඒ යන්නෙන්
බූල් කියලා මේ සඳහන්නේ බූලියන් වර්ගය කියන එක. බූලියන් වර්ගයේ විචල්යක් වෙනවා. ඒකම ඒ අගය true වෙනවා. ඒකම b දිහා බැලුවොත් එකෝ br වලින් පස්සේ br/ වලින් පසුව එන්නේ $bnන්ට false යන අපිට පෙන්වන්න කරනවා. මේ තමයි අපේ PHP කේතේ සඳහන් වෙන්නේ. අපි මේ ආකාරයෙන් අපි බලමු ඊළඟ උදාහරණය මොනවද තියෙන්නේ කියලා. ඊළඟ උදාහරණේ සඳහන් වෙන්නේ කොහොමද කියලා අපි බලමු. අපි බලමු දත්ත වර්ගයේ විදිහට array එකක් යොදාගන්නේ කොහොමද කියලා. array එක විචල්යක අගයන් කීපයක් තිබෙනවා. array කියන්නේ එක අගයක් නෙවෙයි අගයන් රසක් එහි තැන්පත් කරන්න පුළුවන්. දත්ත අගයන්හි index එකක් ඒ කියන්නේ එකතුවක් තියෙන්නේ. indexed collection. අපි සිංහලෙන් කියව සූචිගත එකතුවක්. ලෙස මේ අර දක්වන්නේ. array එකක් කියන්නේ අරාවක්. සිංහලෙන් කියන්නේ අරාවෙහි සෑම දර්ශකයක්ම unique වෙනවා. ඒ කියන්නේ අද්විතීය සිංහලෙන් අපි කියන්නේ unique කියන්නේ ඒ යම්කිසි ස්ථානීය අගයක් තියෙනවා. ඒකට වෙනස් නොවන ස්ථානීය අගයක් තියෙනවා. ඒ වගේම එහිට අදාළ ඒකීය අගයක් තියෙනවා. අපි හිතමු 5 වෙනි ස්ථානය ගත්තොත් ඒට යම්කිසි අගයක් තියෙනවා. 4 වෙනි ස්ථානයේ වෙනත් අගයක්. ඒ වගේ අපිට ස්ථාන වලට අදාළ අගයන් වෙනම තියෙනවා. ඒ වගේම PHP print _ r යන්නෙන් PHP වල print _ r යන ෆන්ක්ෂන් එකෙන් මේ ආරා විචල්‍ය මුද්‍රණය කරන්න පුළුවන්. අපි බලමු මේ උදාහරණයේදී එවැනි ආරා විචල්‍යයක් array variable එකක් යොදාගෙන අපි උදාහරණයක් සකස් කරලා තියෙනවා. අපි බලමු මේ තේරුම් ගන්න. ඒ ක්‍රියාත්මක කරලා බලමු. ඒ ක්‍රියාත්මක කිරීමේදී මෙවැනි ප්‍රතිඵලයක් අපිට ලැබෙන්නේ. අපි බලමු නැවතත් අපේ වැඩසටහන කේතය දිහා. එහි මුලින්ම තියෙන එකෝ subject array. මේ විෂයන් පිළිබඳව array එකක් හදලා තියෙනවා. ඒ array එක හදලා තියෙන්නේ $sub = array combined maths physics ICT. මෙවැනි විෂයන් තුනක් එක්ක කමා යොදමින් මේ array එක සකස් කරලා තියෙනවා. දැන් මේට ඉස්සෙල්ලා subject array කියලා එකෝ මගෙන් print කරලා තිබුණා. ඒ පෙළින් වෙනත් පෙළට යන්න අවශ්‍ය නිසා එකෝ br/ යොදලා තියෙනවා. ඉන්න අනතුරුව අතර මේ පෙළි දෙකක තියෙන දෙයක් තමයි මේකට ලියලා තියෙන්නේ. තිරේ ලේසියෙන් අඩු ප්‍රදේශයේදී පෙන්වුම් කරන්න අවශ්‍ය නිසා ඒක පෙළි ලියලා තිබුණේ. මේ br/ වලින් පසුව print r මේ $sub subject මේ $subject කියන විචල්‍යයේ තියෙන ඉහත අගය print කරන්නයි මේ සඳහන් කරලා තියෙන්නේ. අපි බලමු මේ print වෙන අයුරු. array බිඳු වෙන ස්ථානයේ combined maths තියෙනවා කියලා කියන්නේ. ඒකම පළවෙනි ස්ථානයේ physics තියෙන බව කියනවා. ඒකම දෙවෙනි ස්ථානයේ ICT කියන අගය තියෙන බව පෙන්වන්න කරනවා. එතකොට මේ array එක පටන් ගන්නේ බිඳුව ස්ථානයේ. අපි මෙවැනි array එකක් අර්ධකව ඊට මෙලෙස array එකක් අර්ධකව ඊට මේ combined maths කියන අගය යන්නේ බිඳුව වෙන ස්ථානයට. 1 කියන ස්ථානේ නෙවෙයි මේ පටන් ගන්න බිඳුවෙන්. බිඳුව 1 2 ලෙස තමයි ස්ථාන වෙන් වෙලා තියෙන්නේ. second subject මේ br/ වලින් පස්සේ second subject කියලා පෙළියක් සඳහන් වෙනවා. ඉන්න අනතුරුව br/ එකක් නැති නිසා ඒ පෙළිය ඉදිරියේම මේ යට පෙළියේ තියෙන අගය print වෙනවා. print r මගින් $sub1 කියන එක විතරක් මේක ස්ථානයේ තියෙන අගය විතරක් දිස්වන්න කියලා තමයි මේ දැනුම් දීලා තියෙන්නේ. එහෙනම් $sub එක ස්ථානයේ තියෙන අගය physics, ඒ කියන්නේ මැද තියෙන physics බිඳුව 1 මේක තමයි
පළවෙනි ස්ථානය. ඒ පළවෙනි ස්ථානයේ තියෙන අගය මෙතන print කරනවා. ඊට පස්සේ ආයෙත් නැවත ඊළඟ පේලියට යනවා. ඉන් අනතුරුව results array කියලා මෙතන තවත් array එකක් මෙහි print කරන්න සකස් කරලා තියෙනවා. ඒ පේලියේ br/ නැති නිසා ඒ පේලියම මේ ඉතුරු කොටස් දිස් වෙනවා. මොනවද එන්නේ? ආයෙත් chemistry. මේ array එක මේ අරාව අර්ධකපු විදිය පොඩි වෙනසක් තියෙනවා. මේ ස්ථානය බිංදුව 1 2 විදියට ආදේශ කළා නැහැ. ඒ ස්ථාන වෙන් කළ තියෙන්නේ chemistry යන්න. පළවෙනි ස්ථානයේ chemistry. දෙවෙනි ස්ථානය combined maths. තුන්වෙනි ස්ථානයේ ICT. එතන ස්ථාන වලට අර බිංදුව 1 2 3 විදියට නෙවෙයි යදලා තියෙන්නේ. මේ විදියට අගයක්. එතකොට එහි අගය වෙන්නේ නැවතත් A B A කියන්නේ ප්‍රතිඵල තමයි මෙහි results array එකේ සඳහන් වෙන්නේ. එතකොට $RES යන තමයි මේ ආදේශ කරලා තියෙන්නේ. නැවතත් අපි results array එක $RES print කරනවා. ඒ කියන්නේ print R මගින් print කරනවා. එතකොට මොනවද පෙන්눔 කරන්නේ? ඉස්සෙල්ලම chemistry වලට තමයි මේ A පෙන්눔 කරන්නේ. නැවතත් combined maths වලට B පෙන්눔 කරනවා. ඒ වගේම ICT වලට A පෙන්눔 කරනවා. දැන් ඔබට බලා ගන්න පුළුවන් මේ array විචල්යක් යොදා ගන්න ආකාරය. මේ ආකාරයෙන් අපිට array විචල්ය යොදා ගන්න පුළුවන්. අපි ඊළඟට බලමු නියතයක්. කොහොමද constant එකක් අපේ මේ PHP වැඩසටහනක යොදා ගන්න ආකාරය. නියත විචල්‍ය වගේ මෙන්ම අගයන් ආදේශ කරන්න පුළුවන් විචල්‍ය වගේම හැබැයි පොඩි වෙනසක් තියෙනවා. විචල්‍ය වලට වගේ අගය නැවත වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ නියතයක් කියන්නේ එය අගය නියතම දිගටම නියත අගයක් වෙන්න ඕනේ. ඒක නිසා අගය වෙනස් කරන්න බෑ. මුලදී අපි යොදපු අගය දිගටම පවතිනවා. ඒකම එහි ස්ථාන තුනක් එක්ක අපි මේ අර්ථ දක්වන්නේ define වගින් මේ අර්ථ දක්වනවා. මුලින්ම විචල්‍යයේ නම ඊට පස්සේ අගය ඒක case sensitive ද නැද්ද කියන එක සඳහන් වෙනවා. බලන්න මේ උදාහරණේ පෙන්눔 කරනවා define NIE කියන්නේ National Institute of Education. එතකොට NIE කියන නියතය හැමතිස්සෙම අපි මේ යොදා ගන්නවා National Institute of Education එක. ඒක අපිට මුද්‍රණය කරන්න පුළුවන්. ඒකම MOE under Ministry of Education ඒකම මේ තුන්වෙනි ස්ථානය case sensitive කියන එක අපි යොදාගෙන තියෙන true කියලා. නමුත් මෙතන මුල් අවස්ථාවේදී ඒක යොදාගෙන නැහැ. මෙතන true කියලා යොදාගෙන තියෙන ඒක නිසා අපිට MOE යන්න කැපිල් අකුරු යොදන්න පුළුවන්. ඒ වගේම සිම්පල් අකුරු යොදන්න පුළුවන්. මේ නැවතත් අපි ක්‍රියාත්මක කරලා බලමු ප්‍රතිඵලය මොකක්ද කියලා. මෙන්න මෙවැනි ප්‍රතිඵලයක් අපිට මේන් ලැබෙනවා. ඒ කියන්නේ NI යන්න දිස් වෙන්න අපිට කරන්න ඕනේ NI echo NI කිව්ව විට මෙහෙම ලිව්වොත් echo NI ලිව්වොත් අපිට මේ NI කියන නියතයේ තියෙන අගය ලබා ගන්න පුළුවන්. මෙහිදී ඔබට පේනවා ඇති ඩොලර් යන්න යොදාගන්නේ නැහැ. අපි යොදාගන්නේ කෙලිම නාමයක්. ඒ නාමය මෙහි අපිට ලියන්න පුළුවන් නැවතත්. ඒකම br/ මගේ ඊළඟ පේලියට යනවා. අපි ඊළඟ පේලියේදී MOE යන්න අර Ministry of Education ඒකම අවසානයේ අර ඉස්සෙල්ලා අපි සඳහන් කරපයිදී true යන්න යොදලා තියෙනවා. මේන් කියවෙන්නේ මේ case sensitive වෙන්නේ නැහැ කියන එකයි. ඒ කියන්නේ MOE කියන කැපිටල් අකුරෙන් මේක යදුවත් අපිට පේන්නේ Ministry of Education ඒකම MOE යන simple අකුරෙන් යදුවත් අපිට ඒ අගයම පෙන්වන්න කරනවා Ministry of Education යයි. මේ විදිහට අපේ මේ කේතය බලා ගන්න පුළුවන් ප්‍රතිඵලය අපි බලමු ඉදිරියට අපේ වැඩසටහන ක්‍රියාත්මක වෙන ආකාරය. PHP operators
PHP operators ගත්තම වර්ග ගණනාවක් තියෙනවා. වර්ග 7ක් පෙන්눔 කරනවා. ඒ කාණ්ඩ අපිට නම් කරන්න පුළුවන්. මේ operators කියන්නේ මොනවද? අපේ විචල්යන් අගයන් මත යම්කිසි ක්‍රියාකාරකමක් සිදු කරන්න තමයි අපි මේ operators යොදාගන්නේ. ඔබ දන්නවා ගණිතයේදී මේ operators යොදා ගන්නවා. ඔබ දන්නවා මේ arithmetic operators එකතු කිරීම අඩු කිරීම වගේ operators. ඒ වගේ මේ PHP operators පහත පරිදි මේ කාණ්ඩ 7කට වෙන් කරන්න පුළුවන්. arithmetic operators, assignment operators, comparison operators, ඒකම increment decrement operators, logical operators, string operators, array operators විදියට. අයි බලමු මේවා කොහොමද අපේ වැඩසටහන් මගින් ක්‍රියාත්මක කරලා බලමු. මේ ප්‍රතිඵලය මොනවද කියලා. අපි බලමු මේ 10 වෙනි වැඩසටහන PHP EX 10 යන වැඩසටහන ක්‍රියාත්මක කර බලමු කොහොමද එය සිදුවන්නේ කියලා. මෙහි ප්‍රතිඵලය බැලුවොත් අපි browser එකේ මේ වගේ අගයන් පෙන්වුම් කරනවා 9 3 18 මේ ආකාරයෙන්. බලමු මේවා ලැබුණේ කොහොමද කියලා. අපි variable 3ක් විචල්්‍ය 3ක් යොදාගෙන තිනවා p q r ලෙස. එහි අගයන් p වලට 6 3 7 මේ ආකාරයෙන් යොදාගෙන තියෙනවා. දැන් මේ ඔබ ගණිතයේදී යොදා ගන්නා ආකාරයේම මේ arithmetic operators යොදාගෙන තියෙන්නේ එකතු කිරීම p සහ q එකතු කළ විට අගය 9යි. ඒක පැහැදිලි. මේ අගය 9යි. ඒ වගේම p වලින් q අඩු කර විට $p වලින් $q අඩු කළ විට අගය 3යි. ඒකම $p $q ඒ කියන්නේ 6යි 3යි වැඩි කළ විට අගය 18යි. ඒ වගේම $p බෙදීම $q කියන්නේ 6 බෙදීම 3 උත්තරය වෙන්නේ 2යි. ඔබට පැහැදිලිද මෙන්න මෙහි තියෙන අගය p සහ q එක percentage සලකුණ යොදලා තියෙනවා. මෙහි ලැබෙන උත්තරය මොකක්ද? p සහ q කියන්නේ p අගය 3න් බෙදුවම ඉතිරි වෙන අගය 6 හරියටම 3න් බෙදෙනවා. උත්තරය 2යි. ඉතිරි නෑ. ඒක නිසා තමයි මෙතන බිංදුව කියන අගය ලැබෙන්නේ. අපිට මේ $p සහ $q දෙක භාවිතයෙන් මේ percentage ලකුණ යෙදුවොත් අපිට ලැබෙන්නේ මේ p සහ q බෙදලා p q වලින් බෙදලා ලැබෙන ඉතිරිය තමයි මේ ලැබෙන්නේ. දැන් q ඒකම r ගත්තොත් r 7යි r q වලින් බෙදුවොත් නම් එකක් ඉතුරු වෙන්න ඕනේ. ඒ කියන්නේ 7 3ෙන් බෙදුවොත් හරියට බෙදෙන්නේ නැහැ. 2යි උත්තරේ 2යි තව එකක් ඉතුරු වෙනවා. ඒ නිසා තමයි මේ ස්ථානයට අපිට ලැබෙන්නේ උත්තරේ එකක් ලෙස. අපි 8 ගත්තොත් මොකක් විය යුතුද? මම මෙතන 8 යොදන්නම්. අපි 8 යොදලා මම සේව් කරන්නම්. ගුණව සේව් කරා. දැන් මේ නැවතත් අපි ක්‍රියාත්මක කරමු. enter key එකේ බුවොත් නැවත ඒ ක්‍රියාත්මක වෙනවා බලන්න. බිංදුව සහ 2 ලැබිලා තියෙනවා. ඒ කියන්නේ 8 3ෙන් බෙදුවම උත්තරය 2යි. තව ඉතුරු 2යි. ඒ ඉතුරු අගය තමයි අපිට මේ ලැබෙන්නේ. ආයි 9 දැම්මොත් එන්නේ කීයද? උත්තරය ආයිත් අපිට බිංදුවයි එන්නේ. මොකද ඉතිරි අගයක් නැහැ. ඉතුරු හරියට බෙදෙනවා 9. ඒකම අවසානයේ ගත්තොත් $p ස්ටාර් ආයිසරයක් ස්ටාර් වැඩි කිරීම දෙකක් වුණොත් මේ සඳහන් වෙන්නේ බලය p වල බලය q. ඒ කියන්නේ 6 3 වෙනි බලය මොකද්ද? තමයි මේ පෙන්වුම් කරන 6 3 වෙනි බලය 216යි. ඒ තමයි මේ පෙන්වුම් කරන්නේ.
ඔබට පැහැදිලි ඇති දැන් මේ ගණිත කාරකයන් arithmetic operators යොදා ගන්න ආකාරයේ PHP වල මේ ආකාරයෙන් අපිට බලන්න පුළුවන් arithmetic operators PHP වල ක්‍රියාත්මක කරන ආකාරය. අපි දැන් ඊළඟ වැඩසටහනට බලමු. එහි සඳහන් වෙන්නේ assignment operators. ආදේශ කරන operators මොනවද? දැන් මෙහි A සමානයි 6, B සමානයි 4, C සමානයි 2 මේ විදිහට අපිට පුළුවන් අගයන් ආදේශ කිරීමක් කරන්න. මේ විදිහට අගයන් ආදේශ කිරීම මේ සඳහන් වෙනවා. ඒකම S එකතු කිරීම සමානයි යන්න. එහිදී මොකක් සිදු වෙනවද කියලා අපි බලමු. ඒකම A අඩු කිරීම සමානයි කියලා තවත් අගයක් තියෙනවා. අපි ඒවයින් සිදු වෙන්නේ මොකක්ද කියලා බලමු. මේ වැඩසටහනත් අපි ක්‍රියාත්මක කරලා බලමු ලැබෙන උත්තරය මොකක්ද කියලා. මේ වැඩසටහන ක්‍රියාත්මක කර විට එහි ප්‍රතිඵලය ලෙස අපිට මේ වගේ අගයන් ලැබෙනවා. අපි බලමු ඒවා ලැබෙන්නේ කොහොමද කියලා. 6 4 2 කියන අගයන් ABC යන $A, $B, $C යන විචල්යන් වලට ආදේශ කරලා තියෙනවා. දැන් A කියන අගය කෙලිම print කරොත් දිස් කරොත් එහෙම 6යි කියලා අපිට පේනවා. සමානයි එකතු කිරීම සමානයි $B. එතන මොකද්ද මේ සිදු වෙන්නේ? A සමානයි $A සමානයි $A ධන $B යන ප්‍රකාශයක් තමයි මේට සමාන වෙන්නේ. එවිට ඒවල අගය කීයද? 10ක් වෙනවා. 6යි 6ට මේ 4ත් එකතු වෙලා 10ක් බවට පත් වෙනවා. මේ යටපෙළිය අපි එකව මගින් ඩිස්ප්ලේ කරන විට අපිට ඒ අගය බලන්න පුළුවන්. ඒකම br/ මගේ ඊළඟ පෙළියට යනවා. නැවතත් මේ ඊළඟ පෙළියක තිබී යුතු දෙයක් තමයි මේ මම ලියලා තියෙන්නේ ඉඩ ලබා ගන්න මේ තිරයට ගන්න. එහි තියෙන්නේ අඩු කිරීමත් එක්ක $C යන්න තියෙනවා. එතකොට C වලගේ 2යි. දැන් මෙහි තියෙන්නේ 10න් 2ක් අඩු කරන්න. එතකොට මේ 8 අගය ලැබෙනවා. මිට ඉස්සලා මේ 10 අගය ලැබුණා ඒ වලට. එය නැවත 2ක් අඩු කරනවා. ඒක නිසා තමයි 8 උත්තරය ලැබුණේ. එය එකෝ A මගින් අපිට ලැබෙනවා. ඊළඟට මේ 8 කියන අගය ස්ටාර් සමග සමාන ලකුණ ඉදිරිය තියෙනවා. ඒ කියන්නේ B වල තියෙන අගයෙන් ಗುಣ කරන්න කියලා මේ කියවෙන්නේ. A යන්න $A වල තියෙන අගය $B වලින් ಗುಣ කරන්න කියන එක තමයි මේන් සිදු වෙන්නේ. කීයද තියෙන්නේ? B වල 4යි. දැන් ඊට ඉස්සර දුනා 8ක්. කියන්නේ A වල තිබුණා 8ක්, B වල තියෙන 4යි. ඒ දෙක ගුණ වුණාම 32ක් බවට පත් වුණා. එහෙනම් A වලට දැන් තියෙනවා 32 අගය. නැවතත් $A සමාන ලකුණ ඉස්සරහින් බෙදීම ලකුණ යදලා තියෙනවා. කියන්නේ $C වල තියෙන අගයෙන් A බෙදුවට පස්සේ ලැබෙන අගය තමයි නැවතත් A වලට ආදේශ කරන්නේ. C වල තියෙන 2යි. දෙකෙන් A බෙදුවම ඒ කියන්නේ 32 දෙකෙන් බෙදුවම උත්තරය 16 ලැබෙනවා. මේ ආකාරයෙන් මේ වැඩසටහන ක්‍රියාත්මක වෙනවා. අපි බලමු ඊළඟ වැඩසටහන මොකක්ද කියලා. මෙහිදී comparison operators අපි සාකච්ඡා කරනවා. මොනවද comparison operators කියන්නේ අපි බලමු. මෙහිදීත් අපි විචල්්‍ය 3ක් යොදාගෙන තියෙනවා. ඒවට අගයන් ආදේශ කරලා තියෙනවා. ඒ අගයන් එක අපි බලමු මේ වැඩසටහන එන ප්‍රතිඵලය මොකක්ද කියලා. මේම වැඩසටහන ක්‍රියාත්මක කිරීමේදී අපිට බ්‍රවුසර් ක්‍රියාත්මක කරන විට මේ වගේ අගයන් ලැබෙනවා. බූල් ඒ කියන්නේ බූලියන් අගයන් තමයි මේ ඔක්කොම. කොහොමද ලැබුණේ කියලා අපි බලමු.
මේ ඔපරේටර්ස් සියල්ලම සංසන්දනය කරන ඒවා. යම් විචල්‍ය දෙකක් සංසන්දනය කරන විට එයින් ලැබෙනවා අපිට එක්කෝ true එක්කෝ false යන උත්තරය. ඒ කියන්නේ $x $y දෙක සමානද කියලා තමයි අපි මේ බලන්නේ. $x සහ z යන්න. x සහ z යන්න 25 තමයි දෙකේම තියෙන්නේ. මේ සමාන ලකුණු දෙකක් යදුවම තමයි මේ comparison operators යොදන්නේ සමාන ලකුණු දෙකක් එක්ක. එක සමාන ලකුණකින් ආදේශ කිරීම යදුවට comparison එක සිදු වෙන විට මෙලෙස සලකුණු දෙකක් සමාන ලකුණු දෙකක් අපි යොදා ගන්නවා. එවිට මෙමකින් සිදු වෙන්නේ true කියන අගයක්. ඒ කියන්නේ 25 තමයි දෙකේම තියෙන්නේ. හැබැයි මෙතන පොඩි ගැටලුවක් තියෙනවා. මේ මාර්ගය සංඛ්‍යාත්මක අගයක්, මේ සංඛ්‍යාත්මක අගයක් නෙවෙයි. මේක string අගයක්. ඒ කියන්නේ inverse comma යටතේ තියෙන. ඒකින්ද මේ සංඛ්‍යාත්මක අගයක් නෙවෙයි තියෙන්නේ. නමුත් මේ අගයක් විදියට සමානයි. ඒක නිසා මේ සමාන ලකුණු දෙකක් එක්ක comparison එක යෙදෙන විට මේ සංසන්දනයේදී එන්නේ අපිට true කියන අගය. නමුත් මේ සමාන ලකුණු තුනක් එක්ක අපි සංසන්දනය කරන විට එහිදී අගය සහ දත්ත වර්ගයත් සංසන්දනය කරනවා. ඒ කියන්නේ 25 කියන අගය විතරක් සමාන වෙලා තිබිලා හරියන්නේ නැහැ. සමාන ලකුණු තුනක් අපි යොදන සංසන්දනය කරන විට. එවිට දත්ත වර්ගය වෙනස් නම් මෙය සංඛ්‍යාත්මක අගයක්, මෙය string අගයක්. ඒක නිසා මේ දෙක අසමාන නිසා ඒ false යන්න මෙහි සඳහන් වෙනවා. මේ හැම echo br/ එකකින් ඊළඟ පේලියට යනවා. මේ ගැන ඔබ පැහැදිලි ඇති මේට ඉස්සෙල්ලා වැඩසටහන් වලදී වගේමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. මේ $x අසමානයි $y කියලා තමයි මෙහි සඳහන් වෙන්නේ. මේ exclamation mark එකත් එක්ක සමාන ලකුණ යොදනවා කියන්නේ මේ අසමානද කියලා අපි කියන්නේ. මේ අසමාන වෙනවා නේද? x සහ 25 සහ 35 කියන අගයන් දෙක අසමානයි. ඉතින් මේක ප්‍රකාශයේ සත්‍යයක්. මේ ලැබෙන ප්‍රතිඵලය true යන්න. ඒ කියන්නේ boolean අගයක් ලැබෙනවා true කියලා. ඒ කියන්නේ සත්‍ය එකක් වෙනවා. ඒකම x සහ z දෙක අසමානද කියලා අහනවා සමාන ලකුණු දෙකක් එක්ක. එතකොට එයත් ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මේ ආකාරයමයි. ඒ ඇත්තටම අසමානයි. මොකද දත්ත වර්ගය වෙනස්. ඒ නිසා මෙයත් සත්‍යයක් වෙනවා. x කුඩායි y. y ට වඩා x කුඩා වෙනවද? ඔව් එයත් සත්‍යයක් වෙනවා. x ට වඩා y ට වඩා x විශාල වෙනවද? එය අසත්‍යයක්. ඒකම x ට වඩා y ට වඩා x කුඩායි හෝ සමානද? එයත් සත්‍යයක් වෙනවා. නමුත් ඊළඟ එක අසත්‍යයක් වෙනවා. ඒ කියන්නේ x කුඩායි නිසා මේ අසත්‍යයක් වෙනවා. $x කුඩා වෙන නිසා. ඒතර අපිට පේනවා මේ සංසන්දනය වන operators. ඒ කියන්නේ සමාන ලකුණු දෙකක් එක්ක, සමාන ලකුණු තුනක් එක්ක, exclamation mark එක සමාන ලකුණක්, exclamation mark එකත් එක්ක සමාන ලකුණු දෙකක්, ඒ වගේම කුඩායි, විශාලයි, කුඩායි හෝ සමානයි, විශාලයි සමානයි, මේ හැම එකකින්ම අගයන් දෙකක් සංසන්දනය කළ යුතුයි. ඒ ප්‍රතිඵලය logical value එකක් වෙනවා. එක්ක true, එක්ක false. මේ විදිහට තමයි මේ වැඩසටහන තියෙන ප්‍රතිඵලය වන්නේ. මේ ආකාරයෙන් අපිට පුළුවන් boolean අගයක් ලබා ගන්න මේ operators භාවිතයෙන්. ඒ කියන්නේ comparison operators භාවිතයෙන් අපිට පුළුවන් boolean අගයක්
මේ ආකාරයෙන් ලබා ගන්න පුළුවන්. අපි බලමු අපගේ 13 වෙනි වැඩසටහනේ මොකද්ද තියෙන්නේ කියලා. ඒ කියන්නේ PHP example ex13.php. මෙම වැඩසටහන කේතයන් බැලුවොත් $x equal 10 ඉන් අනතුරුව එක යටතේ තියෙන්නේ $x වල ඉස්සරහින් එකතු කිරීම ලකුණු දෙකක්. එයින් සිදු වෙන්නේ x වලට එකක් එකතු කිරීමක් සිදු වෙනවා. ඒක නිසා අපිට ප්‍රතිඵලය බලන්න පුළුවන් වෙනවා 11 ලෙස. දැන් ඊට යටපේළියේ නැවතත් $x අපි බැලුවොත් ඒ වෙනකොට 11 වෙලා යා. මේ x වලට 11ක් දැන්ට ලැබිලා තියෙනවා. අපි නැවතත් $x 10 කියලා ආදේශ කරන විට මේ x තියෙන්නේ 10 අගය. හැබැයි මේ x අකුරෙන් පසුව එකතු කිරීම ලකුණු දෙකක් යෙදුවොත් ඔබට පේනවා 10 එහි උත්තරේ ඉදිරියට ලැබෙන්නේ. හැබැයි x වලට අගයක් ඉන්න අනතුරුව එකතු වෙනවා. එකක් එකතු වෙනවා. ඒ නිසා ඊළඟ අවස්ථාවේදී ඊළඟ පේළියකදී වෙනත් ප්‍රකාශයකදී 11 වෙලා. නමුත් ඒ අවස්ථාවේදී පෙන්වුම් කරන්නේ 10 අගය. ඔබට පැහැදිලි ඇති. එතකොට $x වල ඉදිරියෙන් එකතු කිරීම ලකුණු දෙකක් තිබුණොත් ඒ වෙලාවෙම එකතු කිරීම සිදු වෙලා x වලට $x වලට එකක් එකතු වෙනවා. නමුත් පසුපසින් එකතු කිරීම ලකුණු දෙකක් යෙදුවොත් ඒක එකක් එකතු වෙන්නේ ඒ අවස්ථාවේ පෙන්වුම් කරන්නේ එකක් එකතු වුණා කියලා. නමුත් පසුවට බැලුවොත් එහි එකක් එකතු වී තිබෙනවා. මේ ආකාරයෙන්ම අඩු කිරීමත් ඉදිරියෙන් අඩු කිරීම ලකුණු දෙකක් යොදන්න පුළුවන්. පසුපසින් අඩු කිරීම ලකුණු දෙකක් යොදන්න පුළුවන්. එහි ප්‍රතිඵලයත් ඒ ආකාරයෙන්ම අපිට යොදා ගන්න පුළුවන්. අපි ඊළඟට බලමු මේ logical operators තව තියෙනවා. දැන් අපි ඉස්සෙල්ලා බැලුවේ comparison operators වලින් ලැබෙන්නේ logical අගයක්. නමුත් ඒ logical අගයන් එක්කෝ මේ තියෙන variable එක true or false කියන අගයක් තිබුණොත් ඒව සංසන්දනය කරන්නේ කොහොමද? ඒක එකතු කරන්නේ කොහොමද? ඒ එකතු කරන ආකාර මේ operators කීපයකින් අපිට එය එක ප්‍රකාශයක් බවට එකතු කරන්න පුළුවන්. මොනවද? and, or, xor, and, or, not යන නම් එක variable එකට තමයි යොදන්නේ. ඔබ දන්නවා 12 පන්තිදී ඔබ ඉගෙන ගත්ත මේවා. කොහොමද මේ and එක යොදන්නේ? $x and $y. ඒ ආකාරයෙන් අපිට යොදන්න පුළුවන්. ඒකෙදී ඔබ දන්නවා and operator එකක් කොහොමද ක්‍රියාත්මක කරන්නේ? ඇයි and operation එක මොකක්ද කියලා ඔබ දන්නවා. මේ දෙකේම $x සහ $y දෙකේම එක තිබුණොත් එහෙම නැත්නම් true තිබුණොත් තමයි මේ ප්‍රතිඵලයත් true වෙන්නේ. $o වලදී $x $y o යදන විට මෙහි true වෙන්න නම් මේ දෙකෙන් එකක් හරි true වුණොත් ප්‍රමාණවත් වෙනවා. අපිට ඔය විදිහට o operation එක දාන්න පුළුවන්. ඊළඟට බලමු XOR operation එක. ඒ operator එක යොදද්දී $x XOR $y. ඔබ දන්නවා XOR gate එක එහෙම නැත්නම් XOR operation එක යොදනකොට මොකද්ද සිදුවන්නේ කියලා. මෙහිදී මේ දෙකෙන් එකක් හරි true වුණොත් මොකද්ද වෙන්නේ? ඒ අගේ true වෙනවා. හැබැයි දෙකම වුණොත් ආයි true වෙන්නේ නැහැ. මේ $x හරි $y යන දෙකෙන් එකක් හරි true වුණොත් මේ උත්තරය true වෙනවා. හැබැයි දෙකම true වුණොත් ඒ උත්තරය එහෙම වෙන්නේ නැහැ. ඒ false අගයක් වෙනවා. ආයිත් and එකට තවත් යදුමක් අපිට යොදන්න පුළුවන් and සලකුණු දෙකක් එක්ක. ඔය එකට තවත් යදුමක් මේ සලකුණ එක්ක. ඒ සලකුණු දෙකක් එක්ක අපිට operation එක යොදන්න පුළුවන්. ඒකම not යොදනකොට අපි මීට ඉස්සෙල්ලත් අපි උදාහරණයකට දැක්කා exclamation mark එකත් එක්ක අපි යොදනවා not යන්න. ඒකම තනි විචල්යකට යෙදීමක් මේ
පෙන්වුම් කරනවා. අපිට ඒ ආකාරයෙන් පුළුවන් logical operators ගැන බලන්න. ඉන්න අනතුරු අපි බලමු අපේ වැඩසටහනක තියෙන flow controls. එහෙම නැත්නම් අපේ වැඩසටහන ක්‍රියාත්මක වෙන ආකාරය කොහොමද හසුරවන්නේ කියලා. මේ හසුරවන එක ආකාරයක් conditional statements. මේ conditional statement වර්ග 4ක් මේ PHP වල සඳහන් වෙනවා. if statement එක ඒකම if අතරට එනවා else යන්නත් ඊළඟට if else if නැවතත් else statement එක අවසානයේ switch statement එක. අපි බලමු මේ එක එකක් යොදා ගන්න ආකාරය. මේ උදාහරණයේදී අපිට පෙන්වුම් කරනවා කොහොමද මේ if එක යොදා ගන්න ආකාරය. if අපි මේ flow control එකක් කියලා කියනවා. එහෙම නැත්නම් අපේ if statement එකක් ලියන ආකාරය අපි බලමු. මේ ක්‍රියාත්මක කරන අයුරු මේ වැඩසටහන ක්‍රියාත්මක කිරීමේදී ලැබෙන ප්‍රතිඵලය දිහා බලමු. අපි මේ වැඩසටහන ක්‍රියාත්මක කරලා බලමු. ක්‍රියාත්මක කරාම මේ වගේ ප්‍රතිඵලයක් ලැබෙන්නේ. ඒ උනේ කොහොමද කියලා බැලුවොත් මෙහි PHP කේතය මෙහින් පටන් ගන්නවා අවසන් වෙනවා මෙන්න මේ ස්ථානයේදී. එතකොට මේ ප්‍රදේශයේදී අපිට දකින්න පුළුවන් $marks යන්න 55ට සමාන කරනවා. මේ 55ට සමාන කරාට පස්සේ මේ යට තියෙන ප්‍රකාශය ක්‍රියාත්මක වෙන ආකාරය දිහා බලමු. දැන් if $marks greater than 40. දැන් මේ 55 40ට වඩා විශාලද? ඔව්. එහෙනම් විශාල වෙනව නම් තමයි මෙන්න මේ සංගල වරහන තුල තියෙන දේවල් ක්‍රියාත්මක වෙන්නේ. මෙන්න මේ ප්‍රකාශය සත්‍ය වුණොත් විතරයි. මේ ප්‍රකාශය සත්‍ය වෙනවා නම් මේ ප්‍රතිඵලය boolean true අගයක් වෙනවා නම් මෙන්න මේ ප්‍රකාශය සත්‍ය වෙනවා. මේ ක්‍රියාත්මක වෙනවා. එහෙමනම් අය බලන්න ඕනේ මේක සත්‍ය වෙනවද කියන එක තමයි බලන්න ඕනේ. මේක ක්‍රියාත්මක වෙනවද නැද්ද කියන එක තීරණය කරන්න. අපි ඉස්සෙල්ලා බැල විදිහට දැන් 55 කියන එක 40ට වඩා වැඩි. ඒක නිසා ඒ සත්‍යයක් වෙන නිසා අපිට මේ pass the exam කියන එක අපි තිරය දකින්න පුළුවන්. ඒ නිවැරදිනේ 55ක් ලකුණු තියෙනවා නම් එයා 40 සිට විභාගේ පාස් යයි සඳහන් වෙන නිසා අපිට pass the exam කියන ප්‍රතිඵලය ලැබෙනවා. මේ ආකාරයෙන් අපේ කේතයන් සකස් කරන්න පුළුවන් මේ if statement එක භාවිතයෙන්. අපි බලමු ඊළඟ අවස්ථාවට ගිහිල්ලා මේ if statement එකේ දෙවෙනි අවස්ථාවන් වලට යමු. if else statement. එහි අපි බැලුවොත් syntax එක තමයි මේ උඩින්ම තියෙන්නේ. කොහොමද ඒ ලියන්නේ කියන එක. if සමග condition තියෙනවා. condition එකෙන් පසුව අපි ලියන ප්‍රකාශයන් මොනවද කියලා සඳහන් වෙනවා. ඉන් අනතුරුව else යන ප්‍රකාශය සඳහන් වෙනවා. එහෙමනම් මේ else එක අපිට ප්‍රකාශ දෙකක් සම්බන්ධ වෙනවා. එකක් සත්‍ය වෙලාදී ක්‍රියාත්මක වෙන එක, දෙවෙනුව අසත්‍ය වෙලාදී ක්‍රියාත්මක වෙන ප්‍රකාශය. මේ විදිහට ඒ ප්‍රදේශ දෙකක් අඩංගු වෙනවා if else statement වල. මේ ක්‍රියාත්මක කරලා බැලුවොත් අපිට බලන්න පුළුවන් මේ ක්‍රියාත්මක කරන විට මේ අගය අනුව ඉස්සෙල්ලා වගේම බැලුවොත් $marks වලට යොදලා තියෙන්නේ $marks සමානයි 30යි යන්න තමයි සඳහන් කරලා තියෙන්නේ. නමුත් මේ 40ට වඩා වැඩි නම් තමයි pass the exam කියන ප්‍රකාශය ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ ප්‍රදේශය අපි ඉස්සෙල්ලා විදියට බැලුවොත් මේ කන්ඩිෂන් එක සත්‍ය වෙනවා නම් විතරයි මේ ප්‍රදේශය ක්‍රියාත්මක වෙන්නේ. එහෙම නොවෙනවා නම් තමයි මේ else part එකට යන්නේ. දැන් මේ 30ට වඩා
30 යන්න 40ට වඩා විශාල වෙන්නේ නැහැ. ඒක නිසා මේ අසත්‍ය නිසා මේ ප්‍රදේශයේ ක්‍රියාත්මක වෙන්නේ නැති නිසා අපි else කියන කොටසට යනවා. ඒ කියන්නේ මෙන්න මේ ප්‍රදේශය ක්‍රියාත්මක වෙනවා. එමකින් සිදුවන්නේ එකෝ fail the exam යන්න. මේ fail the exam යන්න දිස් වෙනවා තිරේ. එතකොට අපිට පුළුවන් මේ කන්ඩිෂන් එකේ සත්‍ය වෙන අවස්ථාවට කියන්නේ if statement එකක සත්‍ය වෙන අවස්ථාවට යම් කිසි ප්‍රකාශයක් ලියන්න පුළුවන්. අසත්‍ය වෙන අවස්ථාවට ප්‍රකාශයක් ලියන්න පුළුවන්. මේ එකක් නෙවෙයි මේ ප්‍රකාශ ගණනාවක් උනත් මේ අඩංගු කරන්න පුළුවන්. කෙසේ හෝ මේ සංගල වරහන් දෙක ඇතුළත එය අඩංගු විය යුතුයි. එය වගේම අසත්‍ය ප්‍රකාශයටත් මේ සංගල වරහන් දෙක ඇතුළත ඕනතරම් ප්‍රකාශ අපිට ඇතුළත් කරන්න පුළුවන් වෙනවා. මේ ආකාරයෙන් අපි බලමු ඊළඟ වැඩසටහන ක්‍රියාත්මක කරන ආකාරය අපි බලමු ඊළඟ අවස්ථාව if else කියන මේ if else අතරට else if යන ප්‍රකාශයකුත් අඩංගු වෙනවා. ඒ කියන්නේ අපේ syntax එක බැලුවොත් මුලින්ම if condition එක තියෙනවා. ඒ condition එකෙන් පස්සේ නැවතත් condition එකක් else if යයි අපිට දාන්න පුළුවන්. ඊට පස්සේ තමයි else යන්න තියෙන්නේ. ඒ කියන්නේ පළමුවෙන්ම if යට තියෙන condition එක සත්‍ය නම් මේ ප්‍රකාශය සිදු වෙනවා. ඒ සිදු වෙනවා නම් මේ කාර්යයන් එකක්වත් ආයි නැවත හමු වෙන්නේ නැහැ. එතනින් එළියට යනවා. නැවත අපි බැලුවොත් if condition එක යටතේ අසත්‍ය වුණොත් ඊළඟට අපි යනවා මේ PHP කේතය ක්‍රියාත්මක කරන විට else if යන්න සත්‍යද කියලා බලනවා. එතන තියෙන කන්ඩිෂන සත්‍ය වෙනවා නම් මේ කාර්ය මෙතන තියෙන ප්‍රකාශය ක්‍රියාත්මක වෙනවා. ඒ ක්‍රියාත්මක වෙලා එළියට යනවා. ආයි else එක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. නැවතත් ඊළඟ අවස්ථාව මේ කන්ඩිෂන් දෙකම අසත්‍ය වෙනවා නම් අනිවාර්යෙන් මේ තුන්වෙනි අවස්ථාව ක්‍රියාත්මක වෙනවා. අපි බලමු මේ වැඩසටහනත් ක්‍රියාත්මක කළා කොහොමද එහි ප්‍රතිඵලය කියලා. if else යන ස්ටේට්මන්ට් එක යටතේ ලියපු වැඩසටහනක් මෙහි තියෙන්නේ. මේ ක්‍රියාත්මක කරන විට අපිට your grading is a C යන්න අපිට ලැබෙනවා. මොකද එහෙම උනේ කියලා බලමු. $මාක් සමානයි 60 යන්න මෙහි අන්තර්ගත වෙලා තියෙනවා. ඒකම grade එක අපි දන්නේ නැහැ. ඒක සොයා ගන්න ඕනේ. ඒක හිස්තනක් විදියට මෙහි ඉස්සෙල්ලම ආදේශ කරලා තියෙනවා. ඉන් පසුව අපි බලමු මෙන්න මේ ප්‍රකාශය මොකද වෙන්නේ. $මාක් 75ට වඩා විශාලයි හෝ සමානයි නම් ඔබ දන්නවා ඒ සාමාත්‍යයක් ලබා ගන්න පුළුවන්. ඉන් අනතුරුව else if මේක අසත්‍ය වෙනව නම් ඒ කියන්නේ 75ට වඩා වැඩි නොවෙනව නම් ඊට පස්සේ බලනවා එය 65ට වඩා වැඩිද කියලා. ඒ කියන්නේ අපිට මෙතෙන්ට එනකොට ලැබෙන්නේ 74යි 65යි අතර අගයක් තමයි මේ ලැබෙන්නේ. ඒ කියන්නේ ඒ විට grade එක B වෙනවා. එයත් අසත්‍ය වෙනවා නම් අපිට ලැබෙන්නේ 64යි 55යි අතර සංඛ්‍යාවක්. ඒ විට C අගය අපිට ලැබෙන්නේ. ඒ කියන්නේ grading එක C වෙනවා. ඊටත් පස්සේ අපිට ලැබෙන්නේ 54යි 40යි අතර සංඛ්‍යාවක් මෙන්න මේ ස්ටේට්මන්ට් එක. ඒ කියන්නේ ඊළඟ else if එකෙන් ක්‍රියාත්මක වෙන්නේ. ඒදී අපිට ලැබෙනවා grading එක S කියලා. මේ එකක්වත් වෙන්නේ නැත්නම් තමයි මෙතෙන්ට එන්නේ. එහිදී fail වෙනවා. ඒ කියන්නේ 40ට වඩා විශාලව සමානත් නොවන. ඒ කියන්නේ 39 බිංදුවේ සිට 39 අතර සංඛ්‍යාවක් වෙනවා නම් තමයි F සලකුණ ලැබෙන්නේ. F grading එක ලැබෙන්නේ. අපි මේ ලැබෙන ප්‍රතිඵලය දිස්වන්න තමයි මේ echo statement එකේ තියෙන්නේ. ඒ කෙලවරේ $gr grading කියන variable ගr
යොදාගෙන තියෙනවා $GR එහි ප්‍රතිඵලය අපිට මෙලෙස ලැබෙනවා. දැන් අපි යොදාගත්ත අගේ 60යි. ඒ කියන්නේ 60 මේ 75ට වඩා වැඩි නෑ 65ට වඩා වැඩි නෑ. එහෙමනම් මෙන්න මෙතෙන්ට තමයි එය ලැබෙන්නේ 55ට වඩා වැඩි. 55ට වැඩි යන්න තමයි සත්‍ය ප්‍රකාශයක් වෙන්නේ. ඒක නිසා තමයි C කියන උත්තරේ ග්‍රේඩින් එක අපිට ලැබෙන්නේ. ඉතින් මේක ක්‍රියාත්මක වුණාට පස්සේ නැවතත් මේ වැඩසටහන ඉදිරියට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එතනින් නවතිනවා. ගිහිල්ලා මේ අවසානයේ මේ සංගල වරහන් සියල්ල අවසානයේ තමයි if statement එක අවසන් වෙන්නේ. ඉන්පසුව echo යන්න යටතේ මේ GR වල ප්‍රතිඵල ලැබෙනවා. දැන් අපි වෙනත් අගයක් ආදේශ කරලා බලමු. මෙහි 80 වගේ අගයක් ආදේශ කරලා බලමු. ලැබෙන උත්තරය මොකක්ද කියලා. අපිට පේනවා A සාමාත්‍යයක් ලැබෙනවා. තවත් අගයක් අපි ආදේශ කරොත් අපි 42ක් වගේ අගයක් යදුවොත් උත්තරය මොකද්ද? අපි 42 යදුවොත් අපිට ලබා ගන්න පුළුවන් S සාමාත්‍යයක් තමයි ලැබෙන්නේ. මේ විදිහට අපිට විවිධ අගයන් ආදේශ කරාම අපිට ග්‍රේඩින්ග්ස් ලැබෙනවා. හැබැයි මේකේ පොඩි අඩුවක් තියෙනවා. අපි කියලා නැහැ 200ක් වගේ අගයක් වුණොත් මොකද වෙන්නේ? මේ 200ක් යදුවොත් එහෙම ලකුණක් නැහෙනි. ලකුණ දෙන්නේ 100ෙන්. ඒකටත් එන්නේ ඒ ලෙසමයි ඒකත් ලැබෙන්නේ. ඉතින් ඔබ උත්සාහ කරලා බලන්න මේ වගේ අවස්ථාවක් තව වළක්වන්නේ කොහොමද කියලා. ඒ ඔබට සකස් කරන්න පුළුවන් මේ ප්‍රෝග්‍රෑම් එක වෙනස් කරලා ඔබට පුළුවන් ඒ වැරද්ද හදා ගන්න. 200ක් තිබුණොත් අපිට කියන්න පුළුවන් මෙය ලකුණක් නෙවෙයි. අපිට විභාගයක ලකුණු දීමක් නෙවෙයි. ඒ වැරදි අගයක්. ඒ වගේම ඍණාගයක් දෙන්නත් පුළුවන්. ඍණාගයක් යදුවොත් මෙතෙන්ට ඍණාගයක් යදුවොත් මොකද වෙන්නේ? ඒත් ෆේල් කියලා ලැබෙයි. ඍණාගයක් ඒවට ලකුණක් විදිහට යොදා ගන්න බෑ. මේ ආකාරයෙන් මේ වැඩසටහන ක්‍රියාත්මක කරන්න පුළුවන්. අපි බලමු මේ ආකාරයෙන් ඊළඟ වැඩසටහන් ක්‍රියාත්මක කරලා බලමු. අපි බලමු ඊළඟ වැඩසටහන කොහොමද අඩංගු වෙලා තියෙන්නේ. මෙහිදී අපි කිව්වා ඉස්සෙල්ලා මේ conditional statement වර්ග 4ක්. මේ හතරවෙනි වර්ගය PHP වල තියෙන switch statement එක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ. එහිදී මේ syntax එක වෙන්නේ switch යම්කිසි අගයක් එක්ක switch අපි යොදනවා. එහි අගය මේ කේස් යටතේ සඳහන් වෙනවා. ඒ අගය පළවෙනි අගය නම් මොකද්ද සිදු වෙන්නේ? ඊට පස්සේ ඒ අගය දෙවෙනි අගය නම් මොකද්ද සිදු වෙන්නේ? ඒ අවසානයේ ඒ අගයන් එකක්වත් අදාළ වෙන්නේ නැත්නම් අවසාන අගය යටතේ තියෙන ප්‍රකාශයන් සිදු වෙනවා. මෙහිදී ඔබට දකින්න පුළුවන් බ්‍රේක් යයි ප්‍රකාශයක් තියෙනවා. අපි බලමු ඊළඟ වැඩසටහනේදී මොකද්ද මේ බ්‍රේක් යොදන්නේ ඇයි කියලා. මේ උදාහරණය අපි බලමු. මේ වැඩසටහන අපි ක්‍රියාත්මක කිරීමේදී අපිට ලැබෙනවා මෙන්න මේ වගේ ප්‍රතිඵලයක්. grade 11 GCE O level examination. මෙහි මොකද්ද තියෙන්නේ? variable එකක් තියෙනවා මුලින්ම $GR යන්නේ grade එක O level යටතේ තියෙන පන්තියක්. එතකොට මුලින්ම switch යටතේ සඳහන් වෙන්නේ මේ variable එකයි. ඒ variable එකේ තියෙන අගයන් එක primary වෙන්න පුළුවන්, එහෙම නැත්නම් O level වෙන්න පුළුවන්, එහෙම නැත්නම් A level වෙන්න පුළුවන්. එම අගය පළවෙනි කේස් එකේ primary නම් ඒ print වෙනවා grade 5 scholarship examination. මේ ළමයෙකුට මේ විභාගය තමයි කරන්න තියෙන්නේ. O level නම්
එහි සඳහන් වෙන්නේ තිරේ දිස් වෙන්නවා grade 11 GCE O level examination. දැන්ටත් අපි දකින්නේ ඒක. ඒ වගේම මෙහි AL වෙනවා නම් grade 13 GCE A level examination යයි තිරේ දිස් වෙනවා. අපි ඒකක්වත් ගන්නේ නැත්නම් no government examination යන තිරේ දිස් වෙනවා. අපි බලමු මේ අගය ඕනනම් වෙනස් කළා වෙනත් අගයක් ලැබෙනවද කියලා. අපි AL කරලා බැලුවොත් මේ අගේ AL යයි සඳහන් කළ විට මේ නැවත අපි ක්‍රියාත්මක කරලා බලමු. මම මේ AL ලිව්වට මේ වැඩසටහන මේ ගුණෝ සේව් කරේ නැහැ. දැන් අපි සේව් කරාට පස්සුව බලමු ක්‍රියාත්මක කරලා. ඔබට පෙන්වනවා මේ බලා ගන්න පුළුවන් grade 13 GCE A level examination එකයි සඳහන් වෙනවා. දැන් අපි නැවතත් අපි වෙනත් අගයක් යදුවොත් මෙහි නැති අගයක් යදුවොත් මේ සේව් කරා මම මේක නැවත ක්‍රියාත්මක කරනවා no government examination. අපිට පේනවා ඇති switch කියන මේ ස්ටේට්මන්ට් එක ක්‍රියාත්මක කරන විදිය. දැන් ඒකම අපි කිව්වා මේ බ්‍රේක් යන්න මොකද්ද වෙන්නේ කියලා. දැන් අපි O level ඉස්සර ක්‍රියාත්මක වුණා. O level ක්‍රියාත්මක වුණාට පස්සේ මේ ප්‍රකාශය වැඩ කරනවා. මේ ප්‍රකාශය ක්‍රියාත්මක වෙනවා. ඊට අනතුරුව මේක දිගටම ගමන් කරලා A level යටතේ තියෙන ඒවත් ක්‍රියාත්මක වෙන්න පුළුවන් දැන් මේ වැඩසටහන තියෙන විදියට. ඊට යට එකක් සියල්ල ක්‍රියාත්මක වෙන්න පුළුවන්. ඒ නවත්තන්නේ මේ බ්‍රේක් කියන ස්ටේට්මන්ට් එකෙන්. ඒ වගේ බ්‍රේක් හැම වේඩියක් හැම කේස් එකක් යටතේ අවසානයේ යෙදිය යුතුයි. බලමු ඊළඟ තව වැඩසටහනක් තියෙනවා. මේ තියෙන්නේ අපේ ග්‍රේඩින් එක කිව්වම මොන වගේ අගයක් අපිට ලබාගෙන තියෙනවද මාක්ස් වලට කියලා මේ ඉස්සෙල්ලා අපි ලියපු ප්‍රෝග්‍රෑම් එක විලෝමයක් තමයි මේ දකින්නේ. මෙයත් අපිට ඉක්මනින් ක්‍රියාත්මක කරලා බලන්න පුළුවන්. මේ වැඩසටහනත් අපි ක්‍රියාත්මක කරලා බලමු ප්‍රතිඵලය මොකක්ද කියලා. මෙහි ග්‍රේඩින් එක C කියලා යදලා තියෙනවා. අර ඉස්සෙල්ලා වගේම අපිට මෙහිදී ලැබෙන්න ඕනේ මෙන්න මේ 55යි 64යි කියන මේ උත්තරේ තමයි අපිට ලැබෙන්න ඕනේ. ඉන් අනතුරුව පල්ලෙහා පිළට යන්න තියෙන බ්‍රේක් තියෙනවා. අපි අර ඉස්සෙල්ලා උදාහරණයකදී මම කිව්වා මේ ලකුණු 100යි 0.4 නැති වෙන විට තමයි මෙන්න මේ ආදේශ කරලා තියෙන ඩිෆෝල්ට් කියන අගය. අයි බලමු මේ ක්‍රියාත්මක කරලා මොකද්ද වෙන්නේ කියලා. 55යි 64යි අතර අගයක් තමයි C වලට ලැබෙන්නේ. C කියන ග්‍රේඩ් එකේ තිබුණොත්. අපි A ගත්තොත් A දුවොත් මෙතෙන්ට අපි සේව් කරා. මෙතන ක්‍රියාත්මක කරොත් 75යි 100යි අතර අගයක් වෙන්න ඕන මාක්ස් වලට A ග්‍රේඩින් එක ලැබෙන්නේ. මේ විදිහට මේ වැඩසටහන ක්‍රියාත්මක කරලා බලන්න පුළුවන්. මේ වැඩසටහන් සියල්ලම ඔබට අපේ අන්තර්ජාලයේ ජාතික අධ්‍යාපන ආයතනයේ වෙබ් අඩවියේ මෙහි තිබෙන education material යටතේ තිබෙන අන්තිම මෙනු item එක යටතේ මෙන්න මේ පිටුව ලැබෙනවා. මේ පිටුවේ ඊට ඉස්සෙල්ලා දවසේ එනම් 27 වෙනිදා තිබුණු වැඩසටහනේ තිබුණු HTML materials අපිට මේන් ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ programs HTML කේතයන් සියල්ල මෙහි අඩංගු වෙනවා. එලෙසම මේ තියෙන්නේ CSS කේතයන් මෙහි ඔබ මේ කේතයන් ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ ලබාගෙන තියෙන්නේ 326 දෙනෙක් පමණයි.
නමුත් ඔබ සියලු දෙනාට මේ කේතයන් අරගෙන මේ අපේ වැඩසටහනට පටන් ගන්න පෙර මේ පරීක්ෂා කර අපේ වැඩසටහනේ උපරිම ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් ඔබ මේවා බලනවා නම්. ඒ වගේම මේ වැඩසටහනේ අපි ක්‍රියාත්මක කර බැලූ වැඩසටහන් සියල්ලම ඒ කේතයන් අපි මේ වෙබ් අඩවියේ මේ පිටුවේ අඩංගු වෙනවා. ඒ වගේම අපේ අනෙකුත් මීට පෙර විකාශනය වුණු වැඩසටහන් සියල්ලම ඔබට බලා ගන්න පුළුවන්. ඒව අතපසු වුණා නම් ඔබට නරඹන්න මේ වෙබ් අඩවිය මගින් ඔබට බලා ගන්න පුළුවන්. PHP යටතේ තියෙන වැඩසටහන් ගණනාවක් අපි ක්‍රියාත්මක කරලා බැලුවා. ඒ වැඩසටහන් ඔබ නැවතත් ඔබට බලන්න පුළුවන් අපේ වෙබ් අඩවිය හරහා. එහෙම නැතිනම් YouTube නාලිකාව යටතේ බලා ගන්න පුළුවන්. කෙසේ හෝ මේ නැවත බලලා ඔබට මේ PHP කේතයන් ක්‍රියාත්මක කරන අයුරු නිවැරදිව ඉගෙන ගන්න පුළුවන් වෙනවා. එසේ ඉගෙනගෙන සූදානම් වෙන්න ඉතුරු වැඩසටහන් PHP වල අපි නැවත පාඩම් කියා දෙනවා. මේ මූලික කරුණු ඔබ හොඳින් අවබෝධ කරගෙන හොඳට ක්‍රියාත්මක කරන්න පුළුවන් නම් තමයි ඉතිරි වැඩසටහන් ඔබට සාර්ථකව ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා මේ හොඳින් බලලා අවබෝධ කරගන්න. එහෙමනම් අපිට නැවතත් ලබන සතියේ හමු වෙනතුරු මේ වැඩසටහන් පරීක්ෂා කරලා ඉගෙනගෙන නැවතත් ක්‍රියාත්මක කරලා ඔබගේ වැඩසටහනුත් සාදා අලුතෙන් නිර්මාණය කර ඔබ PHP යටතේ අලුතෙන් නිර්මාණ කරන්න කෙසේදයි පරීක්ෂා කර බලා හොඳින් ඉගෙනගෙන සූදානම් වන්න. එහෙමනම් අපි නැවත ලබන සතියේ නැවත හමු වෙමු. ආයුබෝවන්.